Welcome to epal channel. More views, no sales. ගොඩක් කටේ තියෙන ප්‍රශ්න ගොඩක් views තියෙනවා sales වෙන්නේ නැහැ. ගොඩක් ප්‍රශ්න තියෙනවා මේ ගැන අහන ගොඩක් හැමදාම කාටද තියෙන ප්‍රශ්නයක් මටත් මේ ප්‍රශ්න තියෙනවා. ගොඩක් views එනවා sales වෙන්නේ නැහැ. කියන්නේ අපි ධම්ම ගමනුත් වෙනවා පස්සෙත් තියෙනවා හැබැයි sales generate වෙන්නේ නැහැ. මේක තමයි තියෙන ගැටලුව. ඉතින් the common question ඒකයි මම කිව්වේ ගොඩක් කට්ටිය තියෙනවා කියලා. ඉතින් group එකෙන් page එකෙන් channel එකෙන් ගොඩක් කට්ටිය අහන එකක්. ඉතින් මේකට ඒ විදිහට මම උත්තර දීලා තියෙනවා. හැබැයි ඔක්කොම ටික එකතු කරලා ඒක උත්තරයක් දෙන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ගොඩක් කට්ටියට ප්‍රයෝජනවත් වෙන නිසා. right tons of views ගොඩක් views එනවා. ඔයා දාන්නේ මොන item එක වුණත් ඔයා හරියට research කරා හරි නැත්නම් වෙන විදිහකට කරත් හරි දැම්ම ගමන් ගොඩක් views එන අවස්ථා තියෙනවා. right keywords දාන එක number 1 එක ඒ කියන්නේ හරි keywords එක දානවා අනිවාර්යෙන් views අපිට ගන්න පුළුවන් මම ගොඩක් කට්ටියට කියලා තියෙනවා මේ session එකේ වුණා අපි schedule කරලා දැම්මම views ගන්න පුළුවන් ඒක live යන්න කලින් methods තියෙනවා right එතකොට මේ views කියන එක ඒ කියන්නේ customer කෙනෙක් ඇවිල්ලා බලන එක. ඒක තමයි වැදගත් වෙන්නේ. ඒ කියන්නේ අපි සාමාන්‍ය ජීවිතේ අපේ කඩයක් දැම්මත් පාරේ මිනිස්සේ වතවනමන ගියා කියලා අපිට මේ අපේ item කිනින්නේ නැහැ. ඒ කියන්නේ impression බල යනවා කියන්නේ. එතකොට ඒක කඩේ ඇතුළට එනවා කියන්නේ view එක, click එකක්. අන්න ඒක තමයි අපිට වැදගත් වෙන්නේ. click කරලා ඇතුළට එන. ඊට පස්සේ තමයි sale එක වෙනවද නැද්ද බලන්නේ. right as soon as listed ගොඩාක් views එනවා මම කලින් කිව්වා වගේ tons of views ගොඩාක් views එනවා ගලාගෙන එනවා ගොඩාක් කට්ටිය කියනවා right මම දැම්ම ගමන් මෙච්චර views ගානක් ආවා දැන් මේක gradually මේ අඩු වෙගෙන decrease වෙගෙන යනවා නැති වෙගෙන යනවා මේ ඉතින් එහෙම වෙන්නේ ඇයි ඉතින් ඒක වෙන reason එක තමයි ඒක compare වෙනවා but fading without sales නැතුවම fade වෙන සමහරවිට sale එකක් දෙයක් ඇවිල්ලා මේ වෙනවා උත්තරේ තමයි compare වෙනවා right compare වෙනවා කියන එක ඔළුවට දාගන්න මම මේක විස්තර කරන්න compare කියන්නේ තව එකකින් තව එකකට ගිහිල්ලා බලනවා බලලා වාගයත් එක්ක compare කරගන්නවා හරිද right මම ඒක explain කරන්න right අනිත් එක තමයි tons of views ඔයා තියෙන existing listing එකට daily generate වෙනවා views අනිවාර්යයෙන්ම generate වෙනවා හොඳ views එනවා හැබැයි sales එන්නේ නැහැ කො අඩුවෙන් ගොඩාක් අඩුවෙන් තමයි sales එන්නේ නැත්නම් එන්නේ නැති තරම් right ඒකත් වෙන්නේ compare එක මේ compare වෙන එක තමයි. ඒ කියන්නේ ඔයාගේ item එක දාලා කොච්චර මේ වුණත් ඔයාට views වෙනවා. අපි ගොඩාක් කටි කියන views හොඳට ආවම මමත් කියන එක views ආවම sales වෙනවා කියලා. හැබැයි ඒකේ extreme එක. ඒ කියන්නේ පළවෙනි level එක තමයි views වෙනවා. ඊට පස්සේ යාට ගියාම මේක sell වෙන්නේ නැහැ. එහෙනම් අපි බලන්න ඕන මොකද්ද වැරද්ද කියලා. ඒක මේ වැරද්ද තේරෙන නිසා තමයි ගොඩක් කටට ප්‍රශ්න අහන්නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ මේ ගැන හොයනවා. ඉතින් මේ වගේ පිරිසක් බිහිලා දින එක ගැන මුලින්ම සතුටු වෙන්න ඕන. මොකද තමන්ගේ ස්ටෝර් එක ගැන ගොඩාක් දුරට හිතනවා මොකද මේවා වෙන්නේ කියලා. අර හැම තියෙන අපි මේ වාහනයක් ගත්තත් නට් ජොයින්ට් එක හරි නට් එක හරි ඒ කියන්නේ බෝල් ජොයින්ට් එක හරි ගැන හරි වොරි වෙනවා දැනගන්නවා මේක මෙහෙම වෙන්නේ කියලා. ඉතින් ඒව ගැන දැනගත යුතුයි. right හරි. මේකට කරන්න තියෙන සොලියුෂන් එක මෙන්න මේ විදිහට කරන්න තියෙන. මේ දේ වෙනවා නම් අනිවාර්යෙන් වෙනව නෙමෙයි අපි හැමෝටම වෙනවා. මේක වෙන්නේ නැති කෙනෙක් ඉන්නවනම් එහෙනම් මගේ එක්කම item sell වෙනවා කියන එක බොරුවක්. එහෙම වෙන්නේ නැහැ. right take down less performing listing. ඔයාගේ වැඩිපුර perform කරන්නේ නැති listings එක අයින් කරන්න. එකපාරට අයින් කරන්නත් එපා මේක. මේ මතක තියාගන්න මේවා ඔයා දාලා ටික කාලයක් ගියාට පස්සේ වෙන දේවල්. එතකොට ඒක listing එක perform කරන්නේ නැහැ කියලා ඔයා බලාගන්න 3 months deadline එකක් දෙන්න. ඒ කියන්නේ අද දැම්මොත් මාස 3ක් බලන්න මේ listings කොහොමද කියලා. ඉතින් මේව කරන්න පුළුවන් ගොඩාක් මේ extreme එක කියන්නේ ගොඩාක් එහාට ගිහලා කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් item එක දාද්දි ඔයා sheet එකක් update කරගන්න මේක දැම්ම දවස. ඊට පස්සේ සතිය views බලන්න. sales කොච්චර එනවද? conversion rate එකක් බලන්න. eBay එකෙන් අපිට දෙනවා තමයි conversion rate එක accurate නැහැ. ඒක පෙන්නන ඔක්කොටම. ඔයා listing එකෙන් බලන්න. එහෙම බැලුවොත් ඔයාට තේරෙයි මේක perform කරන එකක්ද perform නොකරන එකක්ද කියලා. ඔයාට මාස 3 යනකොට යන්න කලින් මාස 2කින් මේ තේරෙයි හරි මේකෙන් එච්චර ඔයාට වගතුවක් වෙන්නේ නැහැ කියලා. අන්නේ අවස්ථාවට ඉක්මනට ගිහලා මේක අයින් කරන්න. ඒක තමයි හොඳම මේ කරන්න පුළුවන් දේ. අයින් කළා දාන්න. ඊට පස්සේ ඒ හා සමාන එකක් දාන්න similar item විදියට දාන්න යන්නත් එපා. මොකද මේක underperforming listing යන නිසා. ඒක මේ list මේ කියන්නේ ඔයාගේ අර note down කරගන්න වෙනම sheet එකක් හදාගෙන හරි ඔයා ලියාගෙන හරි එතකොට ඒක කරන්න පුළුවන්. එතකොට ඔයා කරද්දී ඔයාලට ගොඩාක් ලොකු දැනුමක් ලැබෙනවා. වෙන කෙනෙක්ගෙන් ගන්න දැනුමට වඩා ඔයා තමන්ගේ ස්ටෝර් එකෙන්ම දැනුමක් ගන්නවා. එතකොට ඔයා තව කෙනෙක්ට උදව් කරනවා නම් උදව් කරන කෙනෙක් නම් වෙන කෙනෙක් මේ වගේ අයිටම් එකක් කරලා අහුවොත් group එකේ හරි ඔයාගෙන් personally හරි අහුවොත් කියන්න නෑ මේක මට මෙන්න මේ වගේ experience එකක් තිබ්බේ. ඔයා මේක කරනවා නම් පොඩ්ඩක් හිතලා බලන්න. අන්න ඒ වගේ advice එකක් දෙන්න. දැන් මම අයිටම් එකක් search කරලා group එකේ දැම්මත් මම නැත්තම් මගේ වීඩියෝ එකෙන් කරන්න දැම්මත් මම කවදාකවත් underperforming ඒවා කරන්න කියන්නේ නැහැ. මම කියන්නේ හොඳ perform කරන්න පුළුවන් ඒවා කරන්න කියලා. ඒ වගේ ඔයාට
ඔයාටත් ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඒක ෂෙයා කරගන්න කට්ටියත් එක්ක. ඔයා කරන අයිටම් එක දෙන එක නෙමෙයි මම මීන් කරන්නේ. ඒ කැටගරි එක. මේ විදිහට කරන්න පුළුවන්. මේ වගේ අයිටම් කරන්න. ඒක අපි හැමෝටම උදව්වක් තමයි කරගන්නේ. අපි හැමෝම එකතු වෙලා ගොඩ යන්න ඕන නිසා තමයි ඊපල් channel එකත් කරන්නේ. නැත්නම් ගොඩක් කටියට මේ තනියෙන් කරගෙන ස්ටක් වෙන්න ඉඩ තිබ්බා. ඉතින් ඒක කරන්නේ ඒකයි ඔක්කොම කොට යන්නේ. ඉතින් මම කල්ප බලාපොරොත්තු වෙන එක මේක බලන කෙනෙක් ජෙනුයින් කෙනෙක් තව කෙනෙක්ට සපෝට් කරන්න. ඒ සපෝට් කළා එයාව මේ අපිත් එයාවත් ආදගෙන යම් මේ එතකොට තමයි අපි හැමෝටම මේ ඇත්තටම ආත්ම තෘප්තියක් තියෙන අපි දෙයක් කරා කියලා. right හරි ඊට පස්සේ compare කියන එක තමයි මට පෙන්වන්න තියෙන අවශ්‍ය උනේ. මේකව පළවෙනි ලිස්ටින් එකේ දැම්මා. දෙවෙනි ලිස්ටින් එකේ දැම්මා. 100 වෙනි ලිස්ටින් එකේ දැම්මත් ලක්ෂය වෙනි ලිස්ටින් එකේ දැම්මත් still ඒක compare වෙනවා. ඒ compare වෙන්නේ මෙහෙමයි. Either you copy or research, established listing will be given priority. ඔයා මේක දාන item එක අපි කියන ගොඩක් කටේ copy කරනවා. copy කරා හෝ නැත්නම් ඔයා research කරලා හෝ ගත්තත් ඒකට item එකක් already establish වෙලා තියෙනවා නම් ඒකට තමයි priority එක දෙන්නේ eBay එකෙන්. ඔයාගේ මුලින්ම දාන item එකට නෙමෙයි. ඒක දෙන්නේ නැතුව නෙමෙයි දෙනවා. හැබැයි අරක priority වෙන්නේ. right. ඒක priority වෙනවා නම් ඒකත් එක්ක අය customer කෙනෙක් ගිහලා search කරනවා නම් ඔන්න ඔයාගේ item එකයි එකයි compare වෙනවා. ඒ ඇතුළට ගිහිල්ලා බලනවා. හැබැයි ගන්න නැහැ. ගන්නේ අරගේ item එක. මොකද එයාගේ sold history එකක් තියෙන්න පුළුවන්. ඒක 95%ක්ම මේ sold history එකක් තියෙන හැකියාව තියෙනවා. මොකද ඒක පරණ නිසා. ඔයාගේ බිඳුවයි. ඔයාගේ price එකත් එක්ක compare වෙන්න පුළුවන් මේ අවස්ථාවේදී. right ඒ අවස්ථාවේදී compare වෙනවා කියන්නේ already එතකොට ඔයාව අලුතෙන් බලන එන customers ලා. මම මේකට උත්තරේ දෙන්න කොහොමද prices compare කරන්න නැතුව sell කරන විදිය. right එතකොට මේක compare වෙන්න තමයි ඔයාගේ views වැඩි වෙන්නේ. වැඩි වෙනවා impression වැඩි වෙනවා හැබැයි sales නෑ. ඔන්න ඕක තමයි first frustration එක. ඒ කියන්නේ ඔයාගේ item කොච්චර හොඳද තිබ්බත් ඒව ගන්න කවුරුත් එන්නේ නැහැ. ඒ කියන්නේ අපි මේ කීල්ස් එකේ අපි මේ මොනවාද සුපර් මාකට් එකක හොඳ items වගේක් තියෙනවනම් ඒ items ටිකම අපි සිල්ලර කඩ එක වික්කොත් ගොඩක් කට්ටිය ගන්නෙ නැහැ ඒ price එකට උනත්. සමහර කට්ටිය ගත්තා. මොකද අතට ගිහලා අතපත ගාලම ට්‍රොලියේ දාගෙනම ගිහලා ගන්න පුළුවන්. අතන ගිහලා මුදලාලින් ඉල්ලන්න ඕන මේක දෙන්න. මේ inconvenience. ඔයාට අතට ගිහලා vehicle එක park කරලා ඇවිදගෙන ගියා. හොත්තම රාක්කවල තියෙන ඒ ටික අරගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට තමයි. එතකොට already established seller කෙනෙක් ගාවට තමයි කට්ටිය යන්නේ ඔයා ගාවට එනවට වඩා. ඉතින් මෙතන establish වෙන්න ඔයාටත් වෙන්න පුළුවන්. හැබැයි අර path එකට යන්න ඕන. Don't chase trending products until you establish select a product and trend it. ඔයා කවවෙලේකවත් trending products පස්සේ දුවන්න යන්න එපා. මම හැමදාම කියන දෙයක් trending product පස්සේ දුවන්න යන්න නැතුව ඔයා මුලින්ම establish වෙන්න. traffic එක build කරගන්න. traffic එක build කරගෙන ඊට පස්සේ ඔයා trend කරන්න items. ඒ කියන්නේ ඔයා දාන item එකේ trend වෙයි. මේ ඔක්කොම නෙමෙයි 10ක් ගත්තොත් 5ක් විතර trend වෙයි. ඉතින් ඔකට තියෙන හොඳම දේ තමයි මේ compare කියන තැනට යන්න කලින් ඔයා traffic එක build කරගන්න. මම හැම වීඩියෝ එකකින් ගොඩාක් බහුතරයක් වීඩියෝස් වල මේ traffic එක ගැන ගොඩාක් කතා කරන්නේ ඒකයි. ඒකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මේ traffic build කරන්නේ auctions වලින්. ඒ හැම එකම හැමදාම කියන්නේ මේ channel එකේ තියෙන වීඩියෝස් එකට එකක් chain එකක් වෙයි link වෙනවා. හැම වීඩියෝ එකම හැම එකෙම information තියෙනවා. ඒකෙන් මේ ගත්තොත් මේකේ උත්තරේ තියෙනවා. jigsaw puzzle එකක් වගේ. ඉතින් ඒක හරියට ඔයා මේ වීඩියෝස් ටික බලලා ඉන්නවනම් ඔයා daily follow කරනවනම් එතකොට ඔයා මේක note down කරගන්නවා නම් ඔයාට ලොකු information එකක් එකතු වෙයි. ඉතින් මම මේ වීඩියෝස් වල තියෙනව කොහොමවත් notes වල දීලා නැහැ. notes එකක් ඇත්තෙත් නෑ. ඉතින් ගොඩක් කටි notes වල දාගෙන ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ ගාව තියෙනවා ලොකු information වගේක් මේව ඔක්කොම එකට මේ ඇඳිගෙන. ඒ කියන්නේ chain එක මේ link වෙන. අන්න ඒ link ඒ වලින් information ගන්න. එතකොට ඔයාට පුළුවන් මේ knowledgeable person කෙනෙක් විදියට හොඳ guidance එකක් තියෙන මේ knowledge එකක් ඔයාගාව තියාගන්න. පොතක් ඇත්තටම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔය මේ trending product පස්සේ යනවට වඩා ඔයාට item එක trend කරගන්න පුළුවන්. ඔය no views කියන එකට more views no sales කියන එකට උත්තරයක් හම්බ වෙනවා. ඔයා traffic එක build කරගන්නවා කියන ඔය follow කරන කට්ටියක් ගොඩ නැගෙනවා. followers ලා ගැන මගේ වීඩියෝ එකක් ඇති channel එකේ followers ලා බිහි වෙනවා. right followers ලා බිහි වෙනවා කියන්නේ 50ක් follow කරනවා නම් ඔයා දාන item එක අලුතෙන් දැම්මොත් ඔකට views එනවා ගොඩක් ප්‍රමාණයක්. ඔයාට කැමති customers ලා follow කරනවා නම් ඒගොල්ලෝ compare කර ඉන්නේ නැහැ price එක. දැන් ඔයා සාමාන්‍යයෙන් $20ක item එක $60කට දැම්මොත් compare වෙයි ලොකු ගාණක්. හැබැයි ඔයාට practical price එකක් දාලා තිබ්බොත්
කස්ටමර් වුණත් ඔයාගෙන් ගන්න වෙන කෙනෙක්ව කම්පෙයාර් කරන්න නැතුව. ඉතින් ඔයාට කැමති කස්ටමර් බේස් එක මුලින්ම හදාගෙන හිටියොත් ඔයාගේ පොකට් එකේ තියෙන සේල්ස් මම සෙෂන්ස් වල කියන්නත් ඒකයි පොකට් එකේ තියෙන සේල්ස් එක ඔයාට තියෙනවා අලුතෙන් කට්ටිය හොයන්න අවශ්‍ය නැහැ. අලුතෙන් එන ඒවා බෝනස් සේල්ස්. ඉතින් හැම වෙලේම try කරන්න අයිටම් එකට මෙතන කියන්නත් ඒකයි අයිටම් එකක් ට්‍රෙන්ඩින් අයිටම් එකක් හොයාගන්නට වඩා අයිටම් එක හොයාගෙන ට්‍රෙන්ඩ් කරන්න. ඒකෙන් ඔයාට ගොඩාක් දේවල් කරගන්න පුළුවන් වෙයි. ඔයාගේ කස්ටමර් බේස් එකක් බිල්ඩ් අප් වෙලා ඉන්නවනේ. ඊට කලින් කිසි දෙයක් කරන්න යන්න එපා. එතකොට මේ කියන එකට හරියටම උත්තරය හම්බ වෙනවාට එතකොට හම්බ වෙයි less views more sales. ඒ කියන්නේ ඔයා මේ ලිස්ට් කරන දිම ඔයාගේ අතේ sales එක තියෙනවා. ඒක නිසා wisely හිතන්න, ඒ විදිහට කරන්න. ගොඩක් කටට තියෙන ප්‍රශ්නට උත්තරේ මෙන්න මේ වීඩියෝ එකෙන් ලැබෙන්නේ නැති කියලා හිතනවා. Right, good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel, sister channel ki epal hub එක subscribe කරන්න. group එකට එන්න, group එකේ join වෙන්න, ඒකෙන් knowledge එක share කරන්න දියුණු වෙන්න. එහෙනම් ගිහලා එන්න, all the very best, bring model to Sri Lanka, happy selling.